පැටවුන්ට පියාඹන්න මඟ පෙන්වන දෙතුණු පාරාදීසේ. අයිබෝවන් චොටි දුව පුතේ, මේ වෙසක් කාලෙනේ. අද ටීචර් කියලා දෙනවා පුතාලට පාටකොළ වලින් වෙසක් කූඩුවක් හදන්නේ කොහොමද කියලා. උණ පට හොයාගන්න, සවුකොළ හොයන්න මේ දවස්වල එළියට යන්න අමාරුයි නේද? ඒ නිසා අපි ගෙදර තියෙන කොළ වලින් කූඩුවක් හදමු. මේකට ඕන වෙනවා අපිට පාටකොළ, කතුරක්, පැන්සලක්, ගම්, අඩිරූලක්, ඒ වගේම මම නම් කවකටුවක් පාවිච්චි කළා රවුම් අඳින්න ඕන නිසා. අපි එහෙනම් බලමුකෝ කොහොමද මේ වෙසක් කූඩුව හදන්නේ කියලා. මේ කූඩුව හදන්න මුලින්ම අපිට ඕන වෙනවා අරය සෙන්ටිමීටර් 7ක් වුණ රවුම් 4ක්. පුතාලට පුළුවන් මේකට අම්මලගෙන් උදව් ගන්න. ඊළඟට අඳගත්ත රවුම මේ විදිහට කපලා අපි රවුමේ 4ට නවලා මෙන්න මේ විදිහට කොන් 4 ලකුණු කරගන්න ඕනේ. ලකුණු කරගෙන කොනින් කොනට යා කරලා රවුම ඇතුලේ අපි සමචතුරස්‍රයක් ඇඳ ගන්න ඕනේ. සමචතුරස්‍රය ඇඳගෙන ඒ සමචතුරස්‍රයේ ඉරි වලින් ඉරි මත අපි පොඩ්ඩක් එක නවා ගන්න ඕනේ. ඊළඟට අපිට ඕන වෙනවා පැත්තක දිග සෙන්ටිමීටර් 10ක් වුණ ත්‍රිකෝණ 8ක්. පැත්තක දිග සෙන්ටිමීටර් 10ක් වුණ ත්‍රිකෝණ 8ක්. ඒ ත්‍රිකෝණ 8ත් මේ විදිහට ඇඳලා කපා ගන්න ඕනේ. ඊළඟට අපි රවුමෙන් නවලා එළියට මතුවලා තියෙනවා සමචතුරස්‍රයෙන් රවුම් කොටසක්. අන්න ඒ රවුම් කොටස අපි මේ ත්‍රිකෝණයේ පාද 3 වටේත් මේ විදිහට ඇඳගෙන නවා ගන්න ඕනේ. මේ තියෙන්නේ මම මේ විදිහට කපාගත්ත ත්‍රිකෝණ 8යි රවුම් 4යි. ඊළඟට අපි එක රවුම් කොටසක් අරගෙන මේ රවුමේ අපි නැවුම් පාරවල් වලින් 4 වටේට අපි ත්‍රිකෝණ 4ක් අලව ගන්න ඕනේ.
ඊළඟට මේ හදාගත්ත කොටස පැත්තකින් තියලා අපි තවත් මේ වගේම කොටසක් හදා ගන්නවා. දැන් අපි ළඟ ඒ වගේ කොටස් දෙකක් තියෙනවා. ඊළඟට මේ එක කොටසක අපි ඉතුරු රවුම් කොටස් දෙක අලව ගන්න ඕනේ. අලවලා හදාගත්ත අනිත් කොටසත් මේ විදිහට අලව ගත්තාම අපිට කූඩුවක සැකිල්ලක් ලැබෙනවා. අපිට මේ කොළ ගම් ගාලා අලවන්නේ නැතුව ස්ටේප්ලර් කරන්නත් පුළුවන්. හැබැයි චූටි පුතාලට කියලා දෙන නිසා මම ස්ටේප්ලර් එක පාවිච්චි කරන්නේ නැහැ. ගම් ගාලා තමයි පුතාලට අලවන්න පෙන්නන්නේ. ඊළඟට කූඩුවේ රැලි දාන්න මම කූඩුව හදන්න පාවිච්චි කරපු විදිහටම සුදු පාටයි තැඹිලි පාටයි කොළ පාවිච්චි කරනවා. පාට දෙකම මිශ්‍ර වෙන්න ඕන නිසා මම සුදු පාට උඩටත් තැඹිලි පාට යටටත් වෙන විදිහට මෙන්න මේ විදිහට කොලේ කපලා අලව ගන්නවා. ඊළඟට තමයි මම නමලා සාමාන්‍ය විදිහට රැලි කපා ගන්නේ.
ඊළඟට මම මේ රැලි කූඩුවේ අලවන්න ලේසි වෙන්න අපි රවුමෙන් නැවුම් කොටසක් ඉතුරු කරගත්තනේ. අන්න ඒ හැඩයට මේ රැලි ටික අලවන පැත්තෙන් පොඩ්ඩක් කපා ගන්නවා. කපලා මෙන්න මේ විදිහට කූඩුවට රැලි දානවා. අපි මේ කූඩුව සරස ගන්නත් ඕනේනේ. ඒ නිසා මම කූඩුවේ සමචතුරස්‍ර 4ක් පේන කොටසට මෙන්න මේ විදිහට මලක් කපලා අලවනවා.
ඊළඟට මෙන්න මේ විදිහට කම්බියක ආධාරයෙන් අපිට කූඩුව එල්ලන්න සකස් කරගෙන නිමා කරගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි පාටකොල්ල වලින් හදාගත්ත වෙසක් කූඩුව. ඒ විදිහටම අර නැමුම් පාරවල් ඇතුළට දාලා හදපු කූඩුවක් තමයි මේ. පුතාලත් මේ විදිහට පාට කූඩු හදලා වෙසක් එකට ගේ ලස්සන කරන්න. ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම පහලින් තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම ළඟ තියෙන පුංචි bell icon එක click කළොත් මම දාන අලුත් වීඩියෝ වලට ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම තව කෙනෙකුට බලන්න share කරන්න, like කරන්න, comment කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝවකින් ආපහු හමු වෙමු. හැමෝටම තෙරුවන් සරණයි. මේ පුංචි සමනලුන්ට පියාඹන්න මග කියන දෙදුණු පාරාදීසය.